RessaPessa Tech YouTube channel එකට. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද මේ kahoot කියන app එකෙන් නැත්නම් website එකෙන් quiz game එකක් හදාගන්නේ කියලා. මුලින්ම අපි අපේ web browser එක open කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ search කරන්න ඕනේ kahoot creat කියලා. ඊට පස්සේ එන උඩින්ම එන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඒගොල්ලෝ අපේ user name එකයි නැත්නම් email එක ඊට පස්සේ password එක ඒ ටික ඉල්ලනවා. ඉතින් අපි ඒවා ගහගෙන sign in වෙන්න ඕනේ. හරි දැන් මම sign in වෙලා තියෙන්නේ. දැන් අපි මේක කරගන්න ඕනේ අපේ quiz එක. අපි යන්න ඕනේ මෙන්න මේ create කියන එකට. ඊට පස්සේ load වෙනවා. ඊට පස්සේ අපිට add question කියලා එනවා. අපිට title එකක් දාගන්න පුළුවන්. ඕන title එකක්. description එකක් ඕනනම් දාගන්න පුළුවන්. මෙන්න මේ visibility කියන එක අපි private නෙමෙයි public තියාගෙන ඉන්න. lobby video එක අපිට කැමති එකක් දාගත හැකි. නැත්නම් original ම video ගන්න ෆොටෝ එකක් තියෙනවා. ඊට පස්සේ done කරන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕන ප්‍රශ්නයක් මෙතන ලියාගත හැකි. මෙතනත් ඕනම උත්තර ටිකක් ලියාගත හැකි. අපිට මේ රවුම ක්ලික් කරලා තමයි හරි උත්තරේ දෙන්න තියෙන්නේ. මම මේකට හරි උත්තරේ දුන්නාම ඒක ටික් එකක් වැටෙනවා. ඊට පස්සේ අපිට ආයෙත් තව ප්‍රශ්නයක් හදන්න ඕන නම් add question නැත්නම් මේක හදන විදිය කියලා දෙන්න ඕන නම් add slide කියලා දාලා classic කියන එක ක්ලික් කරලා type a title එහෙම අපිට title එකක් හදාගන්න හැකි. ඊට පස්සේ අපිට අඩංගු කරන්න ඕන වාක්‍ය ලියන්න ඕනේ. ඊට පස්සේ ආයෙත් ප්‍රශ්නයක් ඇඩ් කරනවා නම් add question කියන එක දාන්න ඕනේ. අපිට මේ කලින් මුලින්ම හැදුවේ quiz එකක්නේ. දැන් true or false එහෙම එකක් හදද හැකි. කියන්නේ හරි වැරදි දාන්න. මෙතනින් title එක දානවා. මෙතනින් හරිද වැරදිද කියන එක දෙනවා අපි. time limit එක තියනවා ඕන විනාඩි 4කට අඩුවෙන් වෙලාවන් ටිකක් ඒගොල්ලෝ දීලා තියෙනවා. points තියෙනවා. standard කියන්නේ points 1000යි. double points කියන්නේ points 2000යි. no points කියන්නේ ලකුණු දෙන්නේ නැහැ. එහෙම අපි ගහන වෙලාව උත්තරේ ගහන වෙලාව අනුව තමයි මේගොල්ලෝ ලකුණු දෙන්නේ. දැන් අපි හදලා ඉවරයි. preview කියන එක ඔබන්න ඕනේ. අපිට ඒක බලා ගන්න ඕන නම් කොහොමද හරියට හදලා තියෙනවද කියලා. මේ තියන්නේ අපේ පළවෙනි ප්‍රශ්නේ. මේ අපි දැන් මේ හදපු ප්‍රශ්නේ එක trueද falseද කියලා අපි ගහන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපිට ඕන ප්‍රශ්නයක් ගත හැකි. මේ ඔයගොල්ලෝ මේක සේව් කරන්න ඕනේ හදලා ඉවර නම්. ඊට පස්සේ test this kahoot කියන එක ක්ලික් කරන්න ඕනේ බලා ගන්න. ඊට අපි වෙනම වෙබ්සයිට් එකකට ලෝඩ් වෙනවා. අපිට මේ ෆෝන් එකෙන් අපේ පින් එක ගහ ගන්න ඕනේ. මෙතනින් පෙන්නනවා පින් එක කම්පියුටර් එකේ විදිහට. මේ තියෙන පින් එක ගහ ගන්න ඕනේ. ඊට පස්සේ එන්ටර් කරන්න ඕනේ. අපේ නම දා ගන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් පෙන්නනවා අපිට RP කියලා. එයාව අයින් කරන්න නම් මේ ක්ලික් කරන්න ඕනේ. එයාව ඔහොමම තියලා පටන් ගන්න ඕන නම් මෙහෙම ස්ටාර්ට් නැත්නම් අපිට අපේ සවුන්ඩ් එක දාන්න පුළුවන්.
සෙටින්ස් වලට ගිහිල්ලා අපිට ඕන ටික හදා ගන්න ඕනේ. ස්ටාර්ට් කියන එක ක්ලික් කරන්න ඕනේ. අපි ඒක පටන් ගන්න ඕනේ. මෙතනින් පෙන්නනවා පටන් ගත්තා කියලා. අපි කැමති උත්තරේ දාන්න ඕනේ මේකේ. අපි මේ ප්‍රීවියු එක ගන්න හින්දා තමයි මේ උත්තර ටික විතරක් පෙන්නන්නේ. නැත්තම් අපි ප්ලේ කරොත් ලයිව් ප්ලේ කරොත් පෙන්නනවා අපිට මේ ඔක්කොම උත්තරේ වැරදි. මම පොඩියම් එකේ මොකද කවුරුත් මේකේ වෙන ප්ලේයර්ස්ලා නැති නිසා එන්ඩ් ගේම් කරමු. පෙන්නනවා අපිට පොඩියම් එක. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා. අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන් සබ්ස්ක්‍රයිබ් කරන්න.